මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ වසවිසෙන් තොරව ගෙදරදීම කොහොමද මිරිස් කුඩු කොටා ගන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම මේ මිරිස් ටික හොඳට වේලා ගන්න ඕනේ. ඒ නිසා අපි මේ මිරිස් ටික මේ ඩිහයිඩ්‍රේට් මැෂින් එකට දාලා හොඳට වේලා ගමු. මං දැන් මිරිස් ටික මේ විදිහට ට්‍රේ එකේ දාලා අතුරලා තියෙන්නේ. අපි මේ ටික ඩිහයිඩ්‍රේට් මැෂින් එකට දාලා මේ ටික විජලනය කරගමු. මේ මැෂින් එකට තියෙන ස්මාර්ට් ටච් පැනල් බෝඩ් එක. ඔයාට කරන්න තියෙන්නේ මෙතනින් ඔන් කරලා ඔයාට අවශ්‍ය හීට් එක මෙතනින් අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට අවශ්‍ය ටයිම් එකත් මෙතනින් අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේ මේ මැෂින් එකේ බල්බ් එකක් තියෙනවා ඔයාලට ඔන් ඔෆ් කරගන්නත් පුළුවන්. දැන් අපිට අවශ්‍ය ප්‍රමාණයට මේ මිරිස් ටික ඩ්‍රයි වෙලා තියෙන්නේ. අපි දැන් මේ ටික පවුඩර් කරගන්න ඕනේ. අපි දැන් මිරිස් ටික වේල ගන්න පාවිච්චි කරේ අපි ගාව තියෙන කුඩාම ඩිහයිඩ්‍රේට් මැෂින් එක. ට්‍රේ 10 68000ක මුදලට ඔයාලට ගන්න පුළුවන්. මේ ඩිහයිඩ්‍රේට් මැෂින් එකේ මිරිස් වලට අමතරව ඔයාලට ඕන කරන ඕනම කුළු බඩු වර්ගයක්, එළවලු, පළතුරු, කොළ වර්ග, මස් වර්ග ඕන දෙයක් ඔයාලට මේ මැෂින් එකෙන් ඩිහයිඩ්‍රේට් කරගන්න පුළුවන්. ඊට අමතරව අපේ මේ ක්‍රෂර් මැෂින් එකේ මිරිස් වලට අමතරව ඔයාට අවශ්‍ය කරන ඕන දෙයක් කුඩු කරගන්නත් පුළුවන්. අපි දැන් මේ හොඳට වේළුණු මිරිස් ටික අපේ මේ ග්‍රෑම් 800ක් කොටන්න පුළුවන් ග්‍රයින්ඩර් මැෂින් එකට දාලා පවුඩර් කරගමු. ඔයාලට මේ මැෂින් එක කොකෝ ඩ්‍රීම්ස් එකෙන් 29000ක මුදලට වගකීමක් එක්ක ගන්න පුළුවන්. අපි ගෙදරදීම වේලගත්ත මිරිස් ටික අපි දැන් ගෙදරදීම පවුඩර් කරගන්නයි හදන්නේ. ඔයාලට මෙතනින් මේ මැෂින් එක ඔන් කරගන්න පුළුවන්. ඒ විදිහට මේ වගේ කරාම ඔයාලා කුඩු කරගන්න එක කාර්යක්ෂම කරගන්නත් පුළුවන්. මේ බලන්න ඔයාලට පේනවද මේ මැෂින් එකෙන් කොච්චර ක්වොලිටි එකට මේක පවුඩර් වෙලා තියෙනවද කියලා. ඉතින් ඔයාට ගෙදර පාවිච්චිට වගේම ඔයාගේම කියලා බිස්නස් එකක් පටන් ගන්නත් මේක හොඳ අවස්ථාවක්. ඉතින් දැන්ම කතා කරන්න කොකෝ ඩ්‍රීම්ස් එකට 076 410 31 80 නැත්නම් 077 360 90 28.